ආයුබෝවන් හම්බන්තොට. ඉතින් මම මේ සූර්යවැව නගරේ ඉඳලා හම්බන්තොට පරිපාලන නගරයට යන ගමන් මෙතෙන්දී යන්න පාරවල් ප්‍රධාන වශයෙන් දෙකක් හඳුන්වා දෙන්න පුළුවන්. එකක් එක්ස්ප්‍රස් වේ එකේ යන්න පුළුවන්, එහෙම නැත්නම් අපිට නෝමල් රූට් එකේ යන්නත් පුළුවන්. ඒ වගේම සූර්යවැව ඉඳලා හම්බන්තොට පරිපාලන නගරයට යනකොට ඔයාලා හයිවේ එක පාවිච්චි කරනවා නම් සදර්න් එක්ස්ප්‍රස් වේ E01 එකේ යන්න පුළුවන්. ඒකට යන්න නම් සූර්යවැව එන්ටර් එකෙන් එන්ටර් වෙලා අන්දර වෙමින් දකුණු අත පැත්තට දාගන්න ඕනි. හරියට බලලා දාගන්න ඕනි. නැත්නම් ඔයාලට මත්තලින් තමයි එක්සිට් වෙන්න වෙන්නේ. ඉතින් ඒ විදිහට අන්දර වැවින් දකුණු අත පැත්තට දාගත්තට පස්සේ මගම්පුර එක්සිට් එකෙන් එක්සිට් වෙන්න පුළුවන්. ඒ වගේම මගම්පුර එක්සිට් එකෙන් එක්සිට් වුණාට පස්සේ ආයි මම මේ යන පාරට ඕගොල්ලෝ ඇතුළත් වෙනවා. එතනින් කෙලින්ම ඉස්සරහට ගියාම හම්බන්තොට දිස්ත්‍රික් මහ රෝහල හම්බ වෙනවා. ඒ හම්බුණාට පස්සේ ඉස්සරහට හම්බන්තොට නගරය යා කෙරෙන හයිවේ එක හම්බ වෙනවා. ඒ වගේම එතන.